ආයිබෝවන් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ ටෙක් සපෝට් YouTube channel එකත් එක්ක. අද අපි බලමු කොහොමද නිවැරදිව Telegram account එකක් create කරගන්න කියලා. ඉතින් ඔයාලා මේ වෙනකොටත් දන්නවා ඇති Telegram කියන්නේ chat calls ගන්න පුළුවන් සුපිරි app එකක් කියලා. WhatsApp වගේ. ඉතින් මේක download කරගන්න ඔයාගේ mobile phone එකේ තියෙන Play Store app එක open කරගන්න. ඉතින් app එක open කරගෙන ඔයා යන්න search bar එකට ගිහිල්ලා ඔයා search කරගන්න ඕනේ Telegram කියලා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් අපේ Telegram app එක. ඉතින් මේක ඔයා download කරගෙන නැත්නම් download කරගන්න. ඉතින් මම download කරගන්නවා මේ විදිහට. මගේ ඇප් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. ඉතින් මම ඇප් එක ඕපන් කරගන්න. ඔයාලට පේනවා මෙතන නිල් පාට බටන් එක තියෙනවා start messaging කියලා. ඉතින් ඒක උඩ සරක් ක්ලික් කරගන්න. ඉතින් ඊට පස්සේ මේ වගේ permission එකක් ඉල්ලනවා. ඉතින් මෙතන ඔයා මේක continue කරන්න read කළා. ඉතින් ආයෙත් ඒ permission එක ඉල්ලනවා. ඉතින් මෙතනට allow දෙන්න. ඉතින් ඊට පස්සේ your phone number කියලා තමයි තියෙන්නේ. ඉතින් මෙතන ඔයාගේ country එක select කරලා phone number එක තමයි දෙන්න තියෙන්නේ. ඉතින් ඔයා ඉන්න country එක අනුව country එක select කරගන්න. ඉතින් ශ්‍රී ලංකා තමයි මං ඉන්න country එක. ඉතින් මං ඒක select කරගන්නවා. ඊළඟට ඔයාට මෙතන ෆෝන් නම්බර එක දෙන්න තියෙනවා. ඉතින් මෙතන 0 නැතුව, ඒ කියන්නේ බිංදුවක් නැතුව ඔයාගේ නම්බර එක දෙන්න. නම්බර එක දීලා පල්ලෙහා තියෙනවා arrow බටන් එක මෙතන. ඒක උඩ ඉස්සරහ ක්ලික් කරගන්න. ඉතින් ඊට පස්සේ අහනවා is this the correct number? ඉතින් මේක ඔයාගේ හරි නම්බර එක නේද? ඉතින් ඔයාලට මේක චෙක් කරගන්න පුළුවන්. වැරදි නම් ඔයාලට පුළුවන් මේක edit කරගන්න. හරි නම් ඔයාලට පුළුවන් මෙතන yes click කරන්න. ඉතින් ඊට පස්සේ ආයෙත් මේ වගේ permission එකක් ඉල්ලනවා. ඉතින් මෙතන මේගොල්ලෝ කියලා තියෙන්නේ please allow to Telegram to read the call log so that we can automatically enter your code for you. ඒ කියන්නේ Telegram එකේ ඔයාව verify කරගන්න code එක එවන්න පුළුවන් කියලා. ඉතින් මෙතනට allow දෙන්න. පස්සේ මේ වගේ ලෝඩ් වෙන ගන්නවා. ලෝඩ් වෙලා අපිට එන්නේ අපේ SMS එක කරා අපේ මොබයිල් ෆෝන් නම්බර එකට එවන කෝඩ් එක ඇතුළත් කරන්න කියලා. ඉතින් ඔටෝමැටිකලි මට කෝඩ් එක ඇවිල්ලා ඇතුළත් වුණා. ඉතින් ඔයාලට මෙතන උඩ බලා ගන්න පුළුවන් මට එවපු කෝඩ් එක Telegram එකේ. ඉතින් දැන් මෙතන තියෙන profile informations අපිට fill කරන්න. ඉතින් මේකේ අහලා තියෙනවා ඔයාගේ first name එකයි last name එකයි. ඉතින් ඔයා මේකට ඔයාගේ පළමු නමයි අවසාන නමයි දෙන්න. මම මගේ නේම් එක ෆිල් කරලා ඉවරයි. ඉතින් පල්ලෙහා තියෙනවා arrow button එක උඩ ඉස්සර ක්ලික් කරගන්න. ඔව් ඉතින් ඔයාලට welcome to Telegram කියලා දාන්න.
ටෙලිග්‍රෑම් ඇප් එකට ගෙන්න්නගෙන තම මේ ගිල්ලන්න ති මේක වා කටිනියව කරන්න ඉට පස්තම අප කටක් ලිස්ට එක ටෙලිග්‍රම් අප එක බලාගන්න පුළ මේ වගේ කලින් පමිෂන් එක මිල්ලනවා මෙතැන්ටත් ලොව දෙන්න ඉතින් මෙතන තව පමිෂණයක් කෙල්ලන අප ස්ටෝරේජ් පමිෂන් එක ඉතින් මෙතැන්ටත් ලොව දෙන්න එතකොට තමා වගේ චැට් කෝල්ස් වගේ දෙවල් අපේ ඩිවස් එක රැඳිල තින්නේ හරි ඉතින් වට බලාගන්න පුළන් අපේ කටක් ලිස්ටකට ඉතින් මෙතනින් අපට පුළන් සෙටින්ස් යන්න ඉතින් වාට බලාගන්න පුළන් මෙතන අපේ නේම එක වෙනස් කරගන්න පුළන් වගේ අපේ ලැන්වේජස් ඩිවයිස් වගේම නොටිෆිකේෂන්ස් වගේම ප්‍රයිවසි ඇන් සිකියුරිටි එක බලන්න පුළුවන් data and storage බලන්න පුළුවන් ඉතින් ගොඩක් දේවල් මේකේ තියෙනවා ඉතින් මොන හරි ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් පළල කමෙන්ට් එකක් දාන්න. ඔයා තමයි අපි subscribe කරලා නැත්නම් පළල දෙන රතු පාට subscribe button එක click කරලා ඊට අපි තියෙන bell icon එකත් click කරලා තියාගන්න. යාළුවන්ටත් බලන්න share කරන්න like කරන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනටම හමු වෙමු.